කොහොමද Learn English with Harsh YouTube channel එකට ඔයාලව සාදරයෙන් අදත් පිළිගන්නවා. අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා දන්නවා අලුත් ක්‍රමයකට හරි විදිහට spoken English ඉගෙන ගන්න විදිහ මම මේ දවස්වල කියලා දෙනවා ඔයාලට. ඉතින් අද මේ පාඩම් මාලාවේ 8 වන පාඩම තමයි ඔයාලට මීඩියා නැහැර දක්වන්න සූදානම් වෙන්නේ. අද මුලින්ම නම් ඔබ මේ වීඩියෝ සමග එක්වන්නේ මම ආරාධනා කරනවා මගේ මේ spoken English පාඩම් මාලාවේ පළවෙනි පාඩමේ ඉඳන්ම බලන්න කියලා. මොකද මම පළවෙනි පාඩමෙන් කියනවා මම මේකේ මොකක්ද අරමුණ කියලා. මම කොයි විදිහටද මේක කරන්න කියලා. ඉතින් මම ඇත්තෙන්ම මෙතන බලාපොරොත්තු වෙන්නේ අපි දන්න මම තෝරාගත්ත මේ cartoons ඒ වගේම English TV series dramas ඒ වගේම English movies වලින් තෝරාගත්ත English phrases කියන්නේ වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍ය ඔයාලට ඒවා එන ඩයලොග් වලින් තෝරාගෙන සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. එතකොට ඔයාලට තියෙන්නේ ඒ හොඳින් පොතක මේන්ටේන් කරගෙන යන්න. ඒක මේන්ටේන් කරගෙන ගිහිල්ලා ඒක හොඳට කටපාඩම් කරන්න නිතර ඒක භාවිතා කරන්න. ඊට පස්සේ ඔයාලා ඉංග්‍රීසි day to day activities වලදී එදිනෙදා කතා කරනකොට මේ ඉංග්‍රීසි ඔයාලා apply කරන්න කියලා තමයි මම යෝජනා කරන්නේ. ඒ පාඩම් කරන දේවල්. ඉතින් එහෙනම් අලුත් ක්‍රමයකට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 8 වන පාඩම අද අපි මේ විදිහට පටන් ගමු. හරි. අපි මේ මුලින්ම මේ වාක්‍ය ටික බලමු. What am I doing? මම මොනවද කරන්නේ? What am I doing? මම මොනවද කරන්නේ? What am I doing? මම මොනවද කරන්නේ? I can't live on my own. I can't live on my own. ඒ කියන්නේ මට තනියම ජීවත් වෙන්න බෑ. මගේ විදිහට තනියම මට ජීවත් වෙන්න බෑ. I can't live on my own. දෙන්නෙම කියනවා I can't even do laundry. අඩුම තරමේ මගේ රෙදි ටික හොද ගන්නවත් මට බෑ. I can't live on my own. මට තනියම ජීවත් වෙන්න බෑ. I can't even do laundry. අඩුම තරමේ මගේ රෙදි ටික හොද ගන්නවත් මට බෑ. I can't even do laundry. How inappropriate this is. මෙතන appropriate කිව්වහම සුදුසුයි. in කියන prefix එක දැම්මහම නුසුදුසුයි. How inappropriate this is. කොයිතරම් මේක නුසුදුසුයිද? කොයිතරම් මේක නුසුදුසුයිද? How inappropriate this is. කොයිතරම් මේක නුසුදුසුයිද? I have got something in my eye. මගේ ඇහි මොකක් හරි යමක් තියෙනවා. I have got something in my eye. මගේ ඇහි යමක් මොකක් හරි තියෙනවා. Could we check it in the light? අපිට පුළුවන් මේක check කරගන්න, එක බලාගන්න ආලෝකයෙන්. Could we check it in the light? අපිට පුළුවන් මේක ආලෝකයෙන් බලාගන්න. Could we check it in the light? හරි. What am I doing? මොනවද මං කරන්නේ? What am I doing? I can't live on my own. මට මගේ විදිහට මට තනියම ජීවත් වෙන්න බෑ. I can't even do laundry. අඩුම තරමේ මට මගේ රෙදි ටික හොද ගන්නවත් බෑ. How inappropriate this is. කොයිතරම් මේක නුසුදුසුයිද? I have got something in my eye. මගේ ඇහි යම් කිසි දෙයක් තියෙනවා. I have got something in my eye. Could we check it in the light? අපිට පුළුවන් දෙයක ආලෝකයෙන් බලා ගන්න. Could we check it in the light? හරි. මේ ටික සිංහල තේරුම සමග ලියා ගන්න. හරි. ඊළඟ sentences ටික කතා කරමු. You have never මෙතන have කියන එක තියෙන්නේ. You have never gotten little rambunctious. Rambunctious. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ill discipline. discipline එක බොහොම විනය විරෝධී විදිහට තමයි කියන අදහස තමයි rambunctious කියලා කියන්නේ. එතකොට ඒ කියන්නේ bad behavior. එතකොට you have never gotten a little rambunctious with your brother. ඔයා කවදාවත් මේක නිකන් question tag එක තියෙන්නේ. ඔයා කවදාවත් පොඩ්ඩක් නිකන් නරක විදිහට මේ විනය විරෝධී විදිහට ඔයාගේ සහෝදරයෙක් එක්ක හැසිරিলা නැද්ද? You have never gotten a little rambunctious with your brother. කවදාවත් ඔයාගේ සහෝදරයෙක් එක්ක බොහොම විනය විරෝධී විදිහට හැසිරিলা නැද්ද? rambunctious. ඒ කියන්නේ bad behavior. bad behavior එහෙම නැත්නම් ill discipline.
rambunctious කියන්නේ ඒක. But you have never gotten a little rambunctious with your brother. ඔයාගේ සහෝදරයෙක් ඔයා නිකන් විනය විරෝධී විදිහට නරක විදිහට එහෙම හැසිරලා නැද්ද පොඩ්ඩක්? Who's to say what's true? කවුද කියන්නේ මොකක්ද ඇත්ත කියලා? Who's to say what's true? කවුද කියන්නේ මොකක්ද ඇත්ත කියලා? What were you thinking? මොනවද ඔයා කල්පනා කරේ? මොනවද ඔයා හිතුවේ? What were you thinking? What were you thinking? මොනවද ඔයා කල්පනා කරේ? මොනවද ඔයා හිතුවේ? What were you thinking? I'm not proud of this. මම මේ ගැන ආඩම්බර වෙන්නේ නැහැ. I'm not proud of this. මම මේ ගැන නම් ආඩම්බර වෙන්නේ නැහැ. I'm sorry, I can't believe I did this. මට සමා වෙන්න, මට විශ්වාස කරන්න බෑ මම මේක කරා කියලා. I'm sorry, I can't believe I did this. මට සමා වෙන්න, මට කනගාටුයි මට විශ්වාස කරන්න බෑ මම මේක කරා කියලා. හරි. You have never gotten a little rambunctious with your brother? ඔයාගේ සහෝදරයෙක් පොඩ්ඩක් විනය විරෝධී විදිහට පොඩ්ඩක් හැසිරෙලා නැද්ද? Who's to say what's true? කවුද කියන්නේ මොකක්ද ඇත්ත කියලා? Who's to say what's true? What were you thinking? මොනවද ඔයා කල්පනා කළේ? මොනවද ඔයා හිතුවේ? What were you thinking? මෙතන I'm not proud of this. මම මේ ගැන ආඩම්බර වෙන්නේ නැහැ. I'm not proud of this. මම මේ ගැන ආඩම්බර වෙන්නේ නැහැ. I'm sorry, I can't believe I did this. මට සමා වෙන්න, මට විශ්වාස කරන්න බෑ මම මේක කළා කියලා. I'm sorry, I can't believe I did this. හරි. මේකත් ලියා ගන්න. හරි. ඊළඟ ටික බලමු. This is the worst breakup in the history of the world. History of the world? ලෝක ඉතිහාසයේ වෙච්ච දරුණුතම breakup එක තමයි මේක. This is the worst breakup in the history of the world. ලෝක ඉතිහාසයේ වෙච්ච දරුණුතම නැත්නම් නරකම breakup එක. එහෙම නැත්නම් වෙන්වීම තමයි මේක. This is the worst breakup in the history of the world. ලෝක ඉතිහාසයේ වෙච්ච නරකම breakup එක, නරකම වෙන්වීම තමයි මේක. How many of those have you had? How many of those have you had? ඔයාට ඒ වයින් කීයක් තිබේද? කීයක් තියෙනවද? ඔයාට ඒ වයින් කීයක් තියෙනවද? How many of those have you had? ඔයාට ඒ වයින් කීයක් තියෙනවද? How many of those have you had? ඔයාට ඒ වයින් කීයක් තියෙනවද? ඊළඟට how do you do that? ඔයා කරන්නේ කොහොමද? How do you do that? ඔයා ඒක කරන්නේ කොහොමද? Did you see that? ඔයා ඒක දැක්කද? Did you see that? ඔයා ඒක දැක්කද? I could not have done this without you. ඔයා නැත්නම් මට මේක කරන්න බැරි වෙන්න තිබුණා. I could not have done this without you. ඔයා නැතුව මට මේක කරන්න බැරි වෙන්න තිබුණා. I could not have done this without you. ඔයා නැතුව මට මේක කරන්න නොහැකි වෙන්න තිබුණා. I could not have done this without you. I could not have done this without you. ඒ කියන්නේ මට ඔයා නැතුව මේක කරන්න බැරි වෙන්න තිබුණා. I could not have done this without you. This is the worst breakup in the history of the world. ලෝක ඉතිහාසයේ වෙච්ච නරකම breakup එක තමයි මේක. How many of those have you had? ඔයාට ඒ වයින් කීයක් තියෙනවද? How many of those have you had? How do you do that? ඔයා ඒක කරන්නේ කොහොමද? How do you do that? ඔයා ඒක කරන්නේ කොහොමද? Did you see that? ඔයා ඒක දැක්කද? Did you see that? ඔයා ඒක දැක්කද? I could not have done this without you. මට ඔයා නැතුව මේක කරන්න බැරි වෙන්න තිබුණා. I could not have done this without you. හරි. මේක ලියාගන්න සිංහල තේරුම එක්ක. හරි. අද දවසට අවසාන කොටස් ටික අවසාන වාක්‍ය ටික අපි ඉගෙන ගමු. Are you sure you are okay? ඔයාට හොඳටම විශ්වාසද? ඔයා හොඳින් කියලා. Are you sure you are okay? ඔයාට විශ්වාසද ඔයා හොඳින් කියලා? Are you sure you are okay? ඔයාට විශ්වාසද ඔයා හොඳින් කියලා? They ripped that couple apart. They ripped. Rip කියන්නේ වෙන් කරනවා. ඔවුන් අර couple එක අර ජෝඩුව වෙන් කළා. කොහොමද කියන්නේ? They ripped that
couple apart. They ripped that couple apart. ඔවුන් ඒ ජෝඩුව වෙන් කළා. We have done some excellent work here. අපි මෙහි යම්කිසි විශිෂ්ට වැඩ කරලා තියෙනවා. අපි මෙහි යම්කිසි විශිෂ්ට වැඩ කරලා තියෙනවා. We have done some excellent work here. We have done some excellent work here. අපි මෙහි යම් සමහර විශිෂ්ට වැඩ කරලා තියෙනවා. I would have to say your problem is quite clear. මං කියන්න ඕන ඔයාගේ ගැටලුව මට ගොඩක්ම I would have to say your problem is quite clear. ඒ කියන්නේ මට කියන්න ඕන ඔයාගේ ගැටලුව ගොඩක් පැහැදිලි. ගොඩක් පැහැදිලි. I would have to say your problem is quite clear. Was I the only one who wanted to pee? මම විතරද එකම කෙනා who wanted to pee? pee කියන්නේ urine pass කරන්න. අවශ්‍ය එකම කෙනා මමද? Was I the only one who wanted to pee? හරි. Are you sure you are okay? ඔයාට හොඳටම විශ්වාසද ඔයා හොඳින් කියලා? Are you sure you are okay? They ripped that couple apart. ඒ කියන්නේ ඔවුන් අර couple එක වෙන් කළා. They ripped that couple apart. We have done some excellent work here. ඒ කියන්නේ අපි මෙහි බොහොම සමහර විශිෂ්ට වැඩ කළා තියෙනවා. We have done some excellent work here. අපි මෙහි සමහර විශිෂ්ට වැඩ කරලා තියෙනවා. I would have to say your problem is quite clear. මං කියන්න ඕන ඔයාගේ ගැටලුව ගොඩක් පැහැදිලි. I would have to say your problem is quite clear. Was I the only one who wanted to pee? Was I the only one who wanted to pee? මං විතරද එකම කෙනා urine pass කරන්න අවශ්‍ය? Was I the only one who wanted to pee? හරි. මේ ටිකත් ලියා ගන්න සිංහල තේරුම සමග. හරි. අද දවසට පාඩම මෙතනින් අවසන් කරනවා. අලුත් ක්‍රමයකට හරි විදිහට කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගන්නේ කියන පාඩම් මාලාවේ 8 වන පාඩම මේ විදිහට මම අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔය අද දවසට ඉගෙන ගත්තේ වාක්‍ය ලියා ගන්න සිංහල තේරුමත් එක්ක හොඳට කටපාඩම් කරගන්න. අදාළ තැන්වලදී ඔයාලා කතා කරනකොට ඔයාලට මේ දේවල් අදාළ තැන්වලදී ඇප්ලයි කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒක නිසා නිතරම මේක පාවිච්චි කරන්න පොත හරියට මේන්ටේන් කරගෙන යන්න. එහෙනම් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වුණ තුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.